හරි, දැන් මේකේ තියෙන්නේ කෙස්. මේ යක් කෙස් කියන්නේ අශ්ව කෙනෙකුගේ අංගමාරය. මේක පුස් එකක්. ඒ කියන්නේ දැන් මේක හැදිලා අපිට ඔක පෙනුනට මේක පවුඩර් වගේ පිටි වගේ එකක්. හුළඟින් ගිහිල්ලා ගහේ ගෑවුනාම හැදේ. ඕකට තියෙන එකම විසඳුම තියෙන්නේ දැන් ඔයා මේක කපන්නේ කවද්ද? කියන්නේ සම්පූර්ණ කපන්නේ? ඔව්. අවුරුද්දකින් විතර තමයි. අවුරුද්දක් යන්න බෑනේ පුතා. ලැබුණ අවුරුද්දෙන් අප්‍රේල් කපන්න. මැයි. මැයි කපන්නේ. මැයි කපපුවාම දිය ගහපු හුණු තියෙන්නේ. බිත්ති වල ගන්න හුණු. හුණු කිලෝ එකක් වතුර ලීටර් 10ක ගහ දිය කරලා බ්‍රෂ් එකකින් සම්පූර්ණයෙන් කඳේ ගන්න. ඔය කපන අතු ටික එක තැනකින් වළලා දාන්න. එච්චරයි. වෙන කිසිම බෙහෙතක් ඕකට නෑ. හුණු ගාපුවම සම්පූර්ණයෙන් නැති වෙනවා. අර මෙන් චැම්පියන්ද මොකද්ද මේ අර අපි බුබුලු අඟමාරයට ගහන බෙහෙත් එක මං අපි චැම්පියන් ගහන්න කිව්වා මේ හරියනවා කියලා මේ බෙහෙත් කඩවල වලින් අපිට දෙනවා. වැඩි හරියන්නේ නෑ. හරියන්නේ නෑ. මොකද TRI එකේ ඒ සියලුම කෙමිකල් පරීක්ෂණය කරලා තියෙනවා. හොඳටම ආන්සර් කරන්නේ හුණු දියර වලට විතරයි. එහෙමනම් මමත් කියනවනේ බේකෝර් ගහන්න, මේ ටෙබිකොනසෝල් ගහන්න එහෙම නෑ. ඒ බුබුලු අඟමාරේ හරියනවා, මේක හරියන්නේ නෑ. අරක ස්ප්‍රේ කරොත් හරියන්නේ නැද්ද හුණු වතුර එක? හුණු වතුර පුළුවන්. නොසල් එක බුරුල් කරලා කඳට ගහන්න. කඳටම ගහන්න. කඳට ගහන්න.